මල් ගහක මල් හැදිලා ඒ මල හැදිලා පරවෙලා වැටෙද්දි ඇයි මේ මල් පරවෙලා වැටෙන්නේ කියලා අපි කවදාවත් අහන්නේ නෑ. අපි දන්නවා ඒක හැටි කියලා. ඒ වුණාට මිනිහෙක් මැරෙද්දි අහනවා ඇයි මැරුණේ කියලා. මල් ගහක් තරම්වත් ජීවිතයේ අනිත්‍ය ගැන හිතලා නෑ. මැරෙනවා කියලා හිතලා නෑ. මහ බෝධිසත්වෝ ඒවා හිතනකොට යම්කිසි වයසට යනවා කියලා හිතනකොට තරුණ මදේ නැති වුණා. ලෙඩ වෙනවා කියලා හිතනකොට ආරෝග්‍ය මදේ නැති වුණා. ඊළඟට මම මරණයට පත් වෙනවා කියලා හිතනකොට ජීවිත මදේ නැති වුණා. ඒ නිසා තමයි දුෂ්කර ක්‍රියා කරනකොට මං ලෙඩ වෙයිද කියලා හිතෙන්නේ නෑ. දන්නවා ලෙඩ වෙනවා කියලා. දවස් 15කට එක මුං ඇටයක් කනකොට මං මැරෙයිද කියලා හිතෙන්නේ නෑ. ඇයි ඒ ජීවිත මදේ ප්‍රහාණය වෙලා. දවස් 15කට එක මුං ඇටයක් කනකොට මහ බෝධිසත්වයන්ට මගේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණ නැති වෙයිද කියලා හිතෙන්නේ නෑ. ඇයි ඒ තරුණ මදේ ප්‍රහාණය වෙලා. ඒකයි අපිට දැන් කෑමක් කනකොට අපි කෑම කනකොට කොච්චර දේවල් හිතනවද? කොච්චර දේවල් හිතනවද? ඒවා මහ බෝධිසත්වයන්ට නෑ. තරුණ මදේ ප්‍රහාණය වෙලා ජීවිත මදේ ආරෝග්‍ය මදේ ප්‍රහාණය වෙලා තමයි අභිනිෂ්ක්‍රමණය කළේ. අද වුණත් යම් කෙනෙකුට අභිනිෂ්ක්‍රමණය කරන්න අමාරු ඒ මද තුන තියෙනවා නම්. අකුසල් දුරු කරන්න අමාරු ඒ මද තුන තියෙනවා නම්.